මේ ලෝකේ ආදර කතා කීයක් නම් තියෙනවා ඇතිද? තමන්ගේ ආදරවන්තයාට, තමන්ගේ ආදරවන්තියට තමන්ගේ ආදරේ කියා ගන්න බැරි වෙච්ච. ඉතින් අන්න ඒ වගේ ආදර කතා වලට අපි කියනවා ඒකපාර්ශ්වික ආදර කතා කියලා. ජීවිතේ අපි හැමෝටම තිබිලා තියෙනවා ඒකපාර්ශ්වික ආදර කතාවක්. ඉතින් ඔයාගේ ප්‍රේමවන්තයාට එහෙමත් නැත්නම් ප්‍රේමවන්තියට කියා ගන්න බැරුව හිර කරන් තිබ්බ දෙයක් මෙතන කමෙන්ට් එකක් දාලා යන්න. සමහර විට එයා මේ කමෙන්ට් එක දකීවි. එයා ඔයාගේ ආදරේ තේරුම් ගනීවි. ඒකපාර්ශ්වික ආදර කතා හරිම සුන්දරයි. ඉතින් අන්න ඒ වගේ ඒකපාර්ශ්වික ආදර කතාවලට හරියන්න ඕන දවසක උතුරන්න.